සෞඛ්‍ය වෘත්තිවේදීන්ගේ සම්මේලනය විදිහට අපි පහුගිය 7 වෙනිදා ආරම්භ කරපු වැඩවර්ධනය තාවකාලිකව දින 14කට හෙට උදෑසන 8 ඉඳලා අත්හිටවන්නට අපි තීරණය කළා තියෙනවා. මේ අත්හිට වීමත් එක්ක අපි දින 14ක කාලයක් සෞඛ්‍ය අමාත්‍යාංශයට සහ ජනාධිපතිවරයාට ලබා දෙනවා. මේ ඉල්ලීම් සම්බන්ධයෙන් ඊයේ දවසේ අපි ඇති කරගත්ත අතරමැදි එකඟතාව සහ ඉල්ලීම් සම්බන්ධයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයට විසඳා ගන්නට බැරි වූ කරුණු පිළිබඳව මැදිහත් වීම කරන්න. විශේෂයෙන්ම අපි මේ අත්හිට වීමත් එක්කම ඉදිරි දින 14 ජනාධිපතිවරයාගේ විශේෂ මැදිහත් වීමක් මේකට අනිවාර්යයෙන්ම බලාපොරොත්තු වෙනවා. අපිට වෘත්තිවේදීන් විදිහට මේ වර්ජනයේ ස්ථිරව නවැත්වීම සඳහා මං හිතන්නේ ඒ මැදිහත් වීම අත්‍යවශ්‍යයි. විශේෂයෙන්ම අපි දැක්කා ඊයේ දවසේ සෞඛ්‍ය අමාත්‍යවරයාත් එක්ක අපි කරපු සාකච්ඡාවේදී අපි ඉතා විශාල වශයෙන් උත්සාහයක් ගත්තා මේ රටේ සත්කාර සේවාව යථාතත්වයට පත් කරන්න, අතරමැදි එකඟතාවයන්ට යන්න. මේ ඉල්ලීම් 6 සම්බන්ධයෙන් ඉල්ලීම් 7 සම්බන්ධයෙන් ඇති කරගත්ත එකඟතා කිසිවක් අපිට සම්පූර්ණ විසඳුම් විදිහට බාර ගන්නට බෑ. නමුත් අපි මේ ඉල්ලීම් විසඳීමේ මාර්ගයට ගෙන ඒමේ අතරමැදි උත්සාහයක් විදිහට අතරමැදි එකඟතාවලට ගියා. ඒ අතරමැදි එකඟතා 90 සෞඛ්‍ය අමාත්‍යාංශයට විශාල කාර්යභාරයක් තියෙනවා. නමුත් අපි පෙබරවාරි මාසේ 8 වෙනිදා සෞඛ්‍ය අමාත්‍යවරයාත් එක්ක කරපු සාකච්ඡාවේදී එකඟ වෙච්ච ඉල්ලීමක් තමයි අතිකාල සහ එමතුම් දීමනා පිළිබඳව අමාත්‍ය මණ්ඩල පත්‍රිකාවක් ඉදිරිපත් කිරීම. ඊයේ දවසේ සාකච්ඡා සටහනේ මේ ඉල්ලීම සම්බන්ධයෙන් සුබවාදී ප්‍රතිචාරයක් සෞඛ්‍ය ඇමතිවරයාට දෙන්න බැරි වෙලා තියෙනවා. ඒ වගේම අපි දැක්කා සෞඛ්‍ය ඇමතිවරයාට මේ සාකච්ඡාවේදී ස්ථිර තීන්දුවක් ගන්න සෞඛ්‍ය අමාත්‍යාංශයට ඇතුලේ බැරිකමක්, හිරවීමක්, ඒ වගේම ඒ හිරවීම තුළ සෞඛ්‍ය ඇමතිවරයා තීරණ ගැනීමේදී විශාල පීඩාවකින් ඉන්න බවත් අපි දැක්කා. කොහොමනත් අපි බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම අපේ ප්‍රධාන ඉල්ලීම සම්බන්ධයෙන් ඊළඟ අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කරන අමාත්‍ය මණ්ඩල පත්‍රිකාව පිළිබඳවත්, ඒ වගේම සෞඛ්‍ය ඇමතිවරයා කලින් දෙන්නම් කියලා පස්සේ කිසියම් හේතුවකට මැලි වෙච්ච, බෑ කිව්ව, දී ගන්න බැරි වෙච්ච අතිකාල දීමලා සහ එමතුම් දීමලා පිළිබඳව ඉල්ලීමත් පිළිබඳව ජනාධිපතිතුමාගේ මැදිහත් වීම අපි ගෞරවයෙන් අපේක්ෂා කරනවා. ඒ වගේම අපි මේ එකඟතා සියල්ල ඇති කරගත්තේ අපේ කාර්ය මණ්ඩලයේ, ඒ වගේම අපේ වෘත්තිවේදීන්ගේ බලවත් විරෝධය මැද. විශේෂයෙන්ම ඒකට හේතුවක් තිබුණා. අපි මේ එකඟතා ඇති කරගත්ත එකඟතා පිළිබඳවත් ඊයේ දවසේ සෞඛ්‍ය ඇමතිවරයා ඒ අමාත්‍යාංශයෙන් එළියට ඇවිල්ලා මාධ්‍යයට දක්වලා තියෙන අදහස් සහ මාධ්‍ය සාකච්ඡාවලදී දක්වලා තියෙන අදහස් එක්ක පරස්පර විරෝධී, ඒ වගේම සද්භාවයෙන් යුතුව සෞඛ්‍ය ඇමතිවරයා සාකච්ඡා කරන්නේ නැති බව ඔහු විසින්ම ප්‍රකාශයට පත් කළා තිබ්බා. විශේෂයෙන්ම නාලිකාවක් ඔස්සේ තිබ්බ සජීවී වැඩසටහනකදී ඔහු මේ වර්ජනය මර්ධනය කිරීම සඳහා ඉතාම චේතනාන්විතව, සැලසුම් සහගතව, උපක්‍රමශීලීව කටයුතු කරා කියලා ඔහු විසින්ම පිළි අරගෙන තියෙනවා. එනිසා අපි ඒ සඳහා ප්‍රතිචාර දක්වන්නට ලෑස්ති. අපි ඊයේ දවසේ විශේෂ මහසභාවක් කොළඹ වෘත්තීය සමිති උද්ඝෝෂණ පිටියට රැස් කරලා තිබ්බා. ඒකෙදි අපේ සමාජිකයෝ සියලු දෙනා ඒකමතිකව අනුමත කරපු දෙයක් තමයි මර්ධනය කැඳවනවා නම් ඒකට එකාවන්ම ඕනෑම තර්ජනයක් හමුවේ පෙනී හිටිනවා කියලා. එනිසා අපි සෞඛ්‍ය ඇමතිවරයාට කියනවා මේ සම්බන්ධයෙන් ඔබ කරපු ප්‍රකාශයේ ඉල්ලා අස්කර ගන්න, එහෙම නැත්නම් ප්‍රසිද්ධ සංවාදයකට අපිත් එක්ක එන්න. ඔබ කියන කාරණා වැරදි බව අපිට ඔප්පු කරන්නට හැකියාවක් තියෙනවා.